ආයුබෝවන්. ඔබට දන්නවද ලයිෆ් ඉන්ෂුරන්ස් එකක සහ හෙල්ත් ඉන්ෂුරන්ස් එකක තියෙන වෙනස මොකක්ද කියලා? ලයිෆ් ඉන්ෂුරන්ස් එකකින් පුළුවන් ඔයාට සිද්ධ වෙන්න පුළුවන් නරකම දේ සිද්ධ වුණත් ඔයාලගේ යැපෙන්නන්ව රැක බලා ගන්න ප්‍රොටෙක්ෂන් එකක් විදිහට, එහෙම නැත්නම් ෆයිනෑන්ෂියල් ස්ටේබල් එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. හැබැයි මෙඩිකල් ඉන්ෂුරන්ස් එකකින් පුළුවන් ඔයාගේ එදිනෙදා රෝහල්ගත වීම් වලදී ඔයාගේ මූල්‍ය සුරක්ෂිතතාවය ඔයාට ලබා දෙන්න. ඒ කියන්නේ හදිසි රෝහල්ගත වීමක් සිද්ධ වුණොත් ඔයාගේ හොස්පිටල් බිල් එක ගෙවනවා. එතකොට ඔයා මහන්සියෙන් අමාරුවෙන් ඉතුරු කරගත්ත මුදල් ඔයාට ඉතුරු කරගන්න පුළුවන් ලයිෆ් ඉන්ෂුරන්ස් එකෙන් ඒ පේමන්ට් එක සිද්ධ වෙන හින්දා. අන්න ඒ විවිධ කාරණා නිසා ඔයාලා හැමෝටම ලයිෆ් ඉන්ෂුරන්ස් එකකුයි හෙල්ත් ඉන්ෂුරන්ස් එකකුයි කියන එක හුඟක් වටිනවා අද කාලේ ජීවිතේට. මේ පේජ් එක ක්ලික් කරලා ෆලෝ කරලා තියාගන්න. ඔයාලට ඉස්සරහට තව ගොඩාක් ප්‍රයෝජනවත් ටිප්ස් අරගෙන එන්නම්.